ගොල්ලෝ 8යි රුපියල් 2500යි. අනුරාධපුරේ රවුමයි. කෝච්චියත් එනවා. හැන්ඩි අසේලයා ඉන්නවලු හරිද? ප්‍රයිස් බ්‍රේක් නැති ට්‍රිවිල් එක අපි යන්නේ මේවා ආතල් එකේ. පුරුදු දැල්ල කරේ. ආලු ටික තියලා මහයිසියා යන පොඩි ගමනක්. මේ තමයි වියලි කලාපයේ තියෙන ලස්සන. දෙයියනේ. ලොකේෂන් එක තනිකර නිකන් පිඹුරක් නෑ වගේ ගායිස්. අක්කර 12ක ඉඩම. ඒ කාලේ කීයට 100 ගත්තේ? 800. 800 ගත්තේ. වැඩ ඉවරලා අපි යනවා ගායිස්. අල්ලි කැලයක් මැද්දේ තනි වී යන්නේ සහෝදරවරුනි. නිදානයක් තියෙනවා වහාම සම්පූර්ණ අපි නාන්න යන්නේ. වා අਰੇ වා. අපි ආවා සුද්ධ වෙලා ගමේ ගොල්ලොත් එක්ක ක්‍රිකට් පාරක් ගහන්න. දැන්.